හලෝ අයබෝවන් ඉන් ෆැෂන් ඇන්ඩ් ඩිසයින් එකට ඔයාලව සාදරයෙන් අදත් පිළිගන්නවා. ඉතින් අද දවසේ ආවේ ලස්සන නිවසක් කොරියාවේ වැඩ කරන ලක්ෂිත සහෝදරයාගේ අලුත්ම නිවස එන්ඩි ෆැෂන් වලින් ඩිසයින් වලින් අලංකාර වුණ හැටි ඔයාලට පෙන්වන්න. ඉතින් Okay, let's go. අපි පැත්තට යමු. ඔයාලට බලා ගන්න පුළුවන්. මේ ආකාරයෙන් තමා කර්ටන් දමා අලුත්ම නිවස ලක්ෂිත සහෝදරයාගේ අපේ හැඩ වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දෙපැත්තෙන් ප්ලේන් දෙයක් දාලා තියෙනවා. මැදින් ඩිසයින් එක. මෙතන රැලි 32 වැටලා තියෙනවා. මගේ කර්ටන් එක. මේක ඔයාලට ගන්නත් පුළුවන්. ඉතින් බලමු. මේ කාමරේ රූම් එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ආකාරයෙන් තමා හැඩ වෙලා තියෙන්නේ. ලස්සනට ඉතින් මේ වගේ ඔයාලටත් ගෙදරටම ගෙන ගන්න පුළුවන් කර්ටන් බාර් එකේ ඉඳලා හැම දෙයක්ම කර්ටන් ගෙන්න ගන්න පුළුවන් ඔයාලට. ඉතින් අදම කතා කරන්න එන්ඩි ෆැෂන් ඇන්ඩ් ඩිසයින් එක මේක ඔක්කොම අඩි නවය උස අඩි නවය පළල කම්ප්ලීට් කරලා තියෙන්නේ. බාර් එකට විතරයි දාගන්න තියෙන්නේ. හැමෝම ඔන්ලයින් ඕඩර් බාර ගන්නවා. ඉතින් ඔයාලට මේ වගේ ගෙන්න ගන්න පුළුවන්. ඉතින් බලන්න ඒ වගේ ක්වොලිටි එක වුණත් ලිනන් මැටීරියල් එක තියෙන්නේ මගේ. ඉතින් හැමෝටම ආදරේ. ඉතින් එහෙනම් හැමෝම ඕඩර් එකක් දාගෙන යන්න. ඒ වගේම කොරියා වැඩ කරන ලක්ෂ තුන තාම එහෙ වැඩ කරන්නේ. ඉතින් දැන් අවුරුදු 3කට කිට්ටු වෙන්න තව අවුරුදු දෙකකින් වගේ තමයි මේ පැත්තට එන්නේ. ඉතින් එයාගේ වැඩ කටයුතු ඉදිරි කටයුතු සාර්ථක වෙන්න කියලා හදවතින්ම මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මම අදට නවතිනවා. ඉතින් හැමෝටම ජය වේවා. Thank you.